DJ Randima YouTube channel එකට යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්න. අද මම ගෙනාවේ ඔයාලට Adobe Premiere Pro පාඩම. ගොඩාක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් දාන්නේ. අද අපි බලමු කොහොමද Premiere Pro වලින් ටෙක්ස්ට් එකක් ඇතුළේ වීඩියෝ එකක් දාන්නේ කියලා. හරි එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඊට කලින් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. මගේ වීඩියෝ වලට like කරන්න, comment කරන්න, අනිත් බලන්න, share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. හරි අපි එහෙනම් වීඩියෝ එකට යමු. මම කරන්නේ එකට Premiere Pro software එක open කරගන්නවා. හරි මෙන්න මේ විදිහට මම Premiere Pro software එක open කරගෙන තියෙනවා. මම අලුත් project එකක් හදා ගන්නවා. මම click කරනවා new project කියන එක. මම text insight කියලා project එක හදා ගන්නවා. මෙතන මම project location එකක් ඕන අපිට set කරන්න පුළුවන්. ඉතින් මම එහෙම කරන්නේ මේ කලින් දාපු project location එකට මම හදන්නේ. ඊළඟට මම මෙතන new item එකට ගිහලා sequence ගන්නවා. 720 ගන්නවා මම. මේක sequence එක හැදෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය footage එක අපි දාගන්නවා. මම මෙන්න මේ footage එක දාගන්නවා sample video එක. ඔයාලට පුළුවන් ඔයාලා කැමති ඕන වීඩියෝ එකක් use කරන්න මේකට. මම මේක add කරගන්නවා timeline එකට. මම මෙතන දෙන්නේ keep exciting settings කියන එක. හරි. දැන් මෙතන මගේ වීඩියෝ එකක් අట్లా තියෙනවා. හරි. දැන් අපිට ඕන මේ වීඩියෝ එක ඇතුලෙන් ටෙස්ට් එක ඇතුලෙන් වීඩියෝ එක පේන විදිහට හදා. මම කරන්නේ එතන තව මම new එකක් යනවා item එකක් ගිහිල්ලා මම යනවා ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්න. ටෙක්ස්ට් එක ඇඩ් කරන්නේ Premiere Pro පරණ version වල නම් වෙනස්. අලුත් version එක මේ විදිහට තියෙන්නේ. ඉතින් ටෙක්ස්ට් tool එක අරගෙන ටෙක්ස්ට් කියලා නම කරා. ඒක මම හදා ගන්නවා මේකේ මැදට සෙන්ටර් කරා. ලොකු කරා. එතකොට අපි තව ටෙක්ස්ට් එක බලමු අපි. ටෙක්ස්ට් එක ගොඩක් ඇතුලෙන් ගන්න පුළුවන් ටෙක්ස්ට් එක. මේ වගේ එකක්. හරි. එසේකට. opacity එක 5 සෙන්ටර් කරගන්න. හරි ඊළඟට මම මේ ටෙක්ස්ට් එක හදගෙන ඊට පස්සේ මම යනවා ඉෆෙක්ට් එකක් දාන්න. ඒකේ නම තමයි track matte. මම යනවා එතනින් track matte කීන් වල තියෙන්නේ. මම ඒක දාගන්න වීඩියෝ එකට. වීඩියෝ එකට දාගෙන මෙතන පොඩි configuration වගේක් තියෙනවා. ඒ ටික මම කරන්න හදන්නේ. track mark මේ තියෙන effect එක අපිට ඕන effect එක මෙතනින් enable disable කරන්න පුළුවන්. මෙතන මම matte කියන එකට මම වීඩියෝ එක දාන්නේ. අන්න ඒ විදිහට මම matte කියන එකට වීඩියෝ දෙක දාන්නේ. ඔයාලට පේනවා ඇති වීඩියෝ එක ටෙක්ස්ට් එක ඇතුලේ වීඩියෝ එක තියෙනවා. අපිට මේ විදිහට වීඩියෝ ප්ලේ කරගන්න පුළුවන්.
හරි යාළුවනේ ඔන්න ඔකයි පාඩම. ඉතින් මම හිතනවා තේරුණා කියලා මෙතනදී යූස් උනේ ඉෆෙක්ට් එක තමයි ට්‍රැක් මේට් කී එක. හරි thank you මගේ වීඩියෝ බැලුවට. තව වීඩියෝ මම ටියුටෝරියල්ස් දාලා තියෙනවා. ඔයාලා ඒවත් බලන්න. මොන හරි දෙයක් ඉගෙන ගන්න ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් channel බලන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු ඉස්සරහට.